අපි යන්නේ ලස්සන හොටෙල් එකක්. හොටෙල් එකට යන්න තියෙන්නේ නම් බෝට් එකෙන්. බෙන්තොට ගඟේ මෙහා පැත්තේ තමයි පාකින් එක තියෙන්නේ. ගඟෙන් එහා පැත්තේ තමයි හොටෙල් එක තියෙන්නේ. හරිම ලස්සන හොටෙල් එකක්. ලොකු පූල් එකක් එක්ක තියෙන ලස්සන හොටෙල් එකක්. හොටෙල් එකට යන්න තියෙන විදිහ වෙනස්ම එක්ස්පීරියන්ස් එකක්. මේ ලස්සන හොටෙල් එකේ නම කියන්න අමතක නෑනේ. නම තමයි Centara ceysands. මම මේ හොටෙල් එකට ආපු 3 වෙනි පාර. ඉතින් මම repeated customer කෙනෙක්. මගේ අපේ rooms upgrade කරලා දුන්නා. superior deluxe ocean view category එකට. අපි මේ යන්නේ ඩිනර් එක ගන්න. අපි ෆුල් බෝට් තමයි දෙන්නේ. සලාඩ් වර්ග තියෙනවා, සුප් තියෙනවා. හැබැයි ඩිනර් එකේ නම් මට මතක විදිහට ජූස් තිබෙන්නේ නැහැ. ජූස් වර්ග තිබ්බේ නැහැ. හැබැයි ඉන්ටර්නැෂනල් බුෆේ එකක් තමයි තිබ්බේ. වෙස්ටර්න් වගේම ශ්‍රී ලංකන් ෆුඩ්ස් තිබ්බා. ගොඩ වරයිටිස් ගොඩාක් තිබ්බේ නැහැ තෝරගන්න. මට අපිට කන්න පුළුවන් විදිහට ඩිෂස් වර්ග තිබ්බා. ඩෙසර්ට් වර්ගත් ඒ වගේම තිබ්බා ගොඩාක්. හැබැයි හොඳම එක තමයි මම හිතන්නේ ඇක්ෂන් කිචන් එකක් තිබ්බා. ඇක්ෂන් කිචන් එකේ ඒ වෙලාවේ අපිට ඕන ප්‍රාන්ස් ටේබල්, කල්මාරි ටේබල්, රයිස් ඕන එකක් අරේන්ජ් කරලා දෙනවා ඒ වෙලෙම. ආප කොත්තු ඒ වගේවත් තිබ්බා. නයිට් එකට මෙතන එළිය හරිම ලස්සනයි. අපි පොඩ්ඩක් කට්ටිය ඔක්කොම එළියට වෙලා චැට් එකක් දාගෙන හිටියා. ගොඩක් වෙලා මට මතක විදිහට අපි හිටියා. හරිම ලස්සන view එකක්. හරිම නිදහස් තැනක්. මේ තියෙන්නේ උදේ බුෆේ එක. ගොඩාක් චාසනන් තිබ්බේ නැහැ. හැබැයි හැම එකෙම පොඩ ගැන වෙස්ටර්න්, එතකොට ශ්‍රී ලංකන්, ඉන්දියන් මට මතක විදිහට ඉන්දියන් ෆුඩ්ස් දෙකක් තුනක් වගේ තිබ්බා. ටී කොෆි තිබ්බා, බ්‍රෙඩ්ස් තිබ්බා, මැකරෝනි, පෙනේ පැස්ටා, ස්පැගටි ඒවා තිබ්බා. අපිට කැමති විදිහකට ඒගොල්ලෝ අපි කියන විදිහකට අරේන්ජ් කරලා දුන්නා.